അതുകൊണ്ട് മേഘ പ്രത്യേകിച്ച് സ്റ്റെപ്പിംഗ് സ്റ്റോൺ പാത്തൊക്കെ പാവിച്ച് കല മേഘ സോൾ കരകൾ ഹർ ദിവസ അപ്പം ആയത് ബലാനോ സിജെ വാല്യൂ കാൽക്കുലേറ്റ് കല മേഘ ഒപ്റ്റിമലിൽ കേളത്തിന് വാങ്ങി പാട്ടിക്കറാണ് എന്നെ ആയ ഹരുന്ന് ഇട്ട് പാസ് ചെയ്യാപ്പിട്ട് ആയമ കത്താക്കറാണ് തീയന്നെ ദെൻ അപ്പം കത്താക്കറ സപ്ലൈയേക്ക് പിന്നെ മേ പാട്ടിന് കഥാകരയ്ക്കാൻ സപ്ലൈ അപ്പം കഥാകരകരെ ഹിറ്റിയാത്ത സ്പെഷ്യൽ കേസസ്ക്കാണ് സ്പെഷ്യൽ കേസസ് വല സപ്ലൈയൊക്കെ ഡിമാൻഡൊക്കെ വട അടുവന വിലാവത്തെ കരാനോണത് ഏതമാ ഗണതമാമേ കഥാകര ഇത് പാസാമേ കഥാകരാനോണി സപ്ലൈയൊക്കെ മുഖാദിക്കണേ സപ്ലൈയൊക്കെ വെടിയുണു ഇക്കാൻ പിന്നെ മേ പത്ത് ഡി കുടാ എസ് കിയനൊക്കെ കത്തു അദ്ദേഹം അതായത് അപ്പം പിന്നെ മെത്തനതി മുഖാദ് കരാൻ മെന്ന് മേവാക്കിയ വിലാവുക മുഖത്ത് കരണെങ്കിൽ എനിക്ക് തമ്മാപ്പി കഥാകരാണ് അതാൻ ഏക്കാണ് സപ്ലൈയൊക്കെ മേഘാണമാപ്പി കാമു അതായത് സപ്ലൈയൊക്കെ പാൻസിയായി പാസേ അപ്പി കത്തുമ്പ ഡിമാൻഡൊക്കെ ഡിമാൻഡൊക്കെ അപ്പടേന ആരസി ഹട്ടാക്കിയ അതായത് ഏക്കന്നെ മേഘ അടുയി അതായത് സപ്ലൈയൊക്കെ അടുയി ഡിമാൻഡൊക്കെ സപ്ലൈക്ക് വിശാല ഡിമാൻഡുകളെ വടായത്തെക്കോട്ട് അമ്മ മുഖത്ത് കയറാനോണം വെതിരുന്ന തപ്പി കയറാണെങ്കിൽ അപ്പം മേ പത്തിനുണ്ട് അമ്മീ വേരിയബിളിലെ കിടക്കറ് കത്തി അപ്പി മേ പാറയുടെ അമ്മീ വേരിയബിളിലെ കിടക്കറ് കാണണോനെ ഡിമാൻഡൊക്കെ പത്തിട്ട് പറഞ്ഞിട്ട് അയങ്കറി അതായത് മേ പാറ പിന്നെ അമ്മീ വേരിയബിളിലെ കിടക്കറ് കാണണോനെ പിന്നെ മേ പത്തിട്ട് വന്നിട്ട് വേരിയബിളിലെ കിടക്കറാണ മേ വിധിയുടെ വേരിയബിളിലൊക്കെ ആഡ് കരകത്ത ബസ് അപ്പം ഇത്തണ്ട് ഡമ്മിക്കല ഇതാകണോനെ അതായത് ഡമ്മിക്കല ഇതാകന് അപ്പം ഈ യൂണിറ്റ് കോസ്റ്റൊക്കെ ബലാണോ യൂണിറ്റ് കോസ്റ്റൊക്കെ മെത്തണ്ട് എണ്ണോണ് ബിന്ദുവായി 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 അതായത് എത്ര മേക്ക് സോൾവ് കറിലെ ബലം കാണുന്നത് സോൾവ് കറാണിക്കല മെത്തനത് സിദ്ധമെന്ന് തീർത്ഥമായി മതക്കാത്തി സപ്ലൈയൊക്കെ പാൻസിയായി പാൻസിയായി ഡിമാൻഡൊക്കെ ഹാർസിയെ ഹട്ടായി എത്ര അപ്പം കയറാനോണ് തീർത്ഥമായി മെത്തനട്ട് മെത്തന മേടിക്ക് ഹാർസിയെ ഹട്ടായിനി നിങ്ങൾക്ക് പൊടാക്ക് വരുന്ന സാക്കുന്നോനെ മെത്തന ഇക്കസി ഹട്ടാക്കുന്നോനെ മെത്തന ഇക്കസി വിശാക്കുവാനും മെത്തന ഇക്കസി അസുവാക്കുന്നു ഇത് കൂടെ തന്നെ പഞ്ചി ഹാരസി ഹട്ടാക്കുവേൻ ഇത്ര ഹാരസി ഹട്ടൻ്റെ ഹത്തലി ഹാക്കിക്കത് കുറത്തമായി മെത്തന വലിവൊക്കെ പഞ്ചിയാക്കുവേൻ അതായത് അപ്പം മേവത്തിൻ്റെ ഹതാകണ്ണോണ് ഇസ്ലാം അപ്പം പലവിനി കത്താൻ തരും അതായത് ഈ പ്രശ്നം അപ്പം ഇനീഷ്യൽ സൊല്യൂഷൻ്റെ ഹത തന്നെ അന്നോണി ഇനീഷ്യൽ സൊല്യൂഷൻ്റെ ഹതനെ കൂടെ മതക്കാതി പെനാൽറ്റി കോസ്റ്റൊക്കെ കാൽക്കുലേറ്റ് കരാണോണ് ഇത്ര പെനാൽറ്റി കോസ്റ്റ് കാൽക്കുലേറ്റ് കരണേ അമ്മോ പെനാൽറ്റി കോസ്റ്റൊക്കെ ഇച്ചെല്ലാം ബലമും ഏ പത്ര കോമത അതാണിക്കല മെത്തന മിനിമം വാല്യൂവൊക്കെ പഹ പഹാട്ട് ഇല്ലാങ്ങട്ട് സോറി മിനിമം വാല്യൂവൊക്കെ ബിന്ദുവ് ഇത് പാസി മിനിമം വാല്യൂവൊക്കെ പഹ ഇത്ര പഹയും ബിന്ദുവൊക്കെ കടക്കുറാമ പഹായി ഇത് പാസ് മെത്തന മിനിമം വാല്യൂക്ക് ബിന്ദുവോ ഇത് പാസ് മിനിമം വാല്യൂക്ക് ഹായ ഹയം ബിന്ദുവൊക്കെ കടുക്കുറാമ ഹായ മെത്തന മിനിമം വാല്യൂക്ക് ബിന്ദുവോ ഇത് പാസ് മിനിമം വാല്യൂക്ക് ദേക്ക് ദിക്ക് ബിന്ദുവൊക്കെ കടുക്കുറാമ ദിക്ക് മെത്തന കത്തുത്തെ മെത്തന മിനിമം വാല്യൂക്ക് ദേക്ക് ഇത് പാസ് മിനിമം വാല്യൂക്ക് ഹയ ഹയ എന്താ കടുക്കുറാമ അത്രായി മെത്തന നമയായി നമയൻ ദഹായ നമ കടുക്കുറാമിക്കായി മെത്തന ദൊലഹായി പഹായി ദൊലപ്പാ കടുക്കുറാമ ഹത്തായി മെത്തന ബിന്ദുവായി ഹരത് പക്ഷെ മേക്കിങ് വെടിമ പെനാൽറ്റി കോസ്റ്റ് ആക്തീനെ ഹത്തട്ട് ഇതൊക്കെ അപ്പം ഹത്തിട്ട് ഹത്തിന് കൊളം വെക്കണേ ഹത്ത തീനെ വലുവൊക്കെ തീനെ കൊളം വെക്കടി ഇസ്ലാം മലക്ക് എടുക്കണം ലൈക്ക് മിനിമം വലുവൊക്കെ പഹ പഹേ പഹട്ടാപ്പി ഉപരിമിത്തിട്ട് അല്ലെങ്കിൽ എടുക്കണം കൃഷിയെ പണാക്കപ്പഴ അല്ലെങ്കിൽ എടുക്കണം പോകും ഇത്ര മേമട്ട് അപ്പഴേ ഇന്നോണി മമ്മേക്കമേ പാതിലിക്കറന്നേതെങ്ങായി മേക്കം വന്ന് ഇടാക്സര പാതിലിക്കറ മെത്തേഡ് കാരത് പക്ഷെ മേക്കി ആയ പെനാൽറ്റി കോസ്റ്റ് ഗണക്കറന്നെ അത്ര ബിന്ദുവായി മെത്തന മിനിമം വാല്യൂവൊക്കെ ബിന്ദുവ് ബിന്ദുവെ കടുക്കുറാമ സോറി ഹായ ബിന്ദു കടുക്കുറാമ ഹായായി മെത്തന മിനിമം വാല്യൂവൊക്കെ ബിന്ദുവ് ബിന്ദുക്കെ ബിന്ദു കടുക്കുറാമത്തേക്കായി മെത്തന മിനിമം വാല്യൂവൊക്കെ ദേക്കായി ഹത്തറായി മെത്തന ദഹായി
පහල වයි පහලෙන් දෙයක් වැඩි කරාම පහයි මෙතන 18යි 12යි 12 18 න් දෙකක් කරපුනම් 6 නේද මෙතන මෙතන වැඩිම පෙනුනට කෂ්ටයක් තියෙන්නේ 6 ඒතර දෙපැත් දෙතනක තියෙනවා 6 ඔයාලට කැමති 6ක් ගන්න පුළුවන් මම මේ 6 ගත්තොත් මේකට අදාළ වැඩිම අඩුම පෙනුනට වැඩිම අඩුම ලීස්ට් කෝස්ට් එක නේද ලීස්ට් කෝස්ට් එක තියෙන්නේ 6 6ට අපි මැක්සිමම් ඇලොකේට් කරනවා ඒ කියන්නේ මෙතන 100ක් ඇලොකේට් කරන්න 100ක් ඇලොකේට් කළා මෙතන මේ ටිකට එන්නවනේ no values හරිද ඊපස්සේ අපි ආයි පෙනල්ටි කෝස්ට් එක ගණන් කරන්න ඕනේ මෙතන බිඳුවයි මෙතනත් බිඳුවයි මෙතන එන්න ඕනේ පෙනල්ටි කෝස්ට් එක 2යි මෙතන පෙනල්ටි කෝස්ට් එක එන්න ඕනේ 2යි මෙතන පෙනල්ටි කෝස්ට් එක 15යි මෙතන 12යි නැහැ මෙතන බිඳුවයි වැඩිම පෙනල්ටි කෝස්ට් එක තියෙන්නේ මේක මෙතන මේ සෙල් එකට අපි ඇලොකේට් කරන්න ඕනේ මේකට අපිට ඇලොකේට් කරන්න පුළුවන් 120 හරිද ඊට පස්සේ ආය පෙනල්ටි කෝස්ට් එක ගණන් කරන්න ඕනේ අපි මෙතන බිඳුවයි මෙතන බිඳුවයි මෙතන 2යි මෙතන 2යි මෙතන බිඳුවයි මෙතන 12යි වැඩිම පෙනල්ටි කෝස්ට් එක තියෙන්නේ 12 අතර 12ට ඉස්සලාම ඇලොකේට් කරන්න 12ට ඇලොකේට් කරාම මෙතනට එන්න ඕනේ 30ක් හරිද ඊට පස්සේ අපි ආය පෙනල්ටි කෝස්ට් එක හැදුවොත් මෙතන බිඳුවයි මෙතන බිඳුවයි මෙතන ගත්තොත් එම් 2යි මෙතන වැලියු එකත් 2යි මෙතන බිඳුවයි මෙතන බිඳුවයි මෙතන බිඳුවයි හරිද මෙතන අඩුම පෙනල්ටි කෝස්ට් එක තියෙන්නේ 2 වැඩිම කෝස්ට් එක තියෙන 2 එතකොට 2 ඒවා දෙකක් තියෙනවා කැමති දෙකක් ගන්න මම මේ දෙකට ඇලොකේට් කරන්න මෙතන අපිට දාන්න පුළුවන් 60යි. ඒක තේරෙනවනේ 60යි අපිට දාන්න පුළුවන්. ඊට පස්සේ අපි ආයෙ පෙනල්ටි කෝස්ට් එකක් හොයන්න ඕනේ. අපිට මෙතනට කෙලින්ම 40ක් ඇලොකේට් කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න මේ ටික සමාන වෙනවද කියලා. මෙතන 100යි 60යි 160යි 120යි මෙතන 120යි 150යි 30යි 180යි මෙතන 40යි. මෙතන 150යි මේ පැත්තට 100යි මේ පැත්තට 120යි 30යි 150යි 150යි 100යි 250. එතකොට වැලියුස් ටික ගන්නට එන. ඊළඟට අපි මේකට මොඩි මෙතඩ් එක පාවිච්චි කරලා නේචර් සොලියුෂන් එක හදන්න. මම මේකේ මේ ආන්සර්ස් ටික එවන්නම්. දැන් මේක මට ඔක්කොම හදන්න බෑ වෙලාව නැහැ. ආන්සර්ස් ටික මම එවන්නම්. මේකේ හදලා තියෙන ආන්සර්ස් ඒතර ඔයාලට එකකින් අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ විදිහට තමයි හදන්නේ. ඩමී වේරියබල් එක ඇඩ් කරාට පස්සේ ඊටු ටික ඔක්කොම සරල අනිත් සාමාන්‍ය විදිහටම තමයි. හරිද? ඊළඟට මම කතා කරන්න උඹ පළවෙනි ස්පෙෂල් කේස් එක තමයි ඔය හරිද පළවෙනි ස්පෙෂල් කේස් එක තමයි මම අර කිව්ව විදිහට unbalanced transportation problem එක හරිද unbalanced transportation problem එකක් ආවහම පස්සේ solve කරන්න අපි ඔන්නෝ විදිහට කියන dummy variable එකක් දාලා තමයි කරන්නේ ඊට පස්සේ අපි ගත්තොත් එහෙම ඊළඟට අපේ තියෙන කියන්නේ situation එක තමයි degeneracy problem එක degeneracy problem එක කියලා කියන්නේ occupied cells ගන්න වෙනස් හරිද ඒ කියන්නේ occupied cells ගන්න මතකගෙන මම කිව්වා අපිට එක condition එකක් තියෙනවා c + r - 1 සමාන වෙන්න ඕන occupied cells වලට සමහරක් වෙලාවට occupied cells ප්‍රමාණය අඩු වුණොත් හරිද එතකොට අපි මොකද්ද කරන්න ඕනේ හරිද එතකොට අපිට කරන්න තියෙන්නේ create an artificial zero value. හරිද? ඒ කියන්නේ අපිට සිද්ධ වෙනවා artificial zero value එකක් දාගන්න. හරිද? කොහෙට හරි artificial zero value එකක් දාගන්න වෙනවා අපිට. දාගෙන තමයි අපිට කරන්න වෙන්නේ කියන මේක solve කරන්න වෙන්නේ අන්න එහෙම. දැන් මෙන්න මේ problem එක ඔයාලා solve කරොත් එහෙම මේකේ කියන්නේ ඔයාලට initial solution එකක් එනවා මෙන්න මෙහෙම. හරිද? initial solution එකක් එනවා මම නිකන් මේක දාලා පෙන්නන්නම්. අපිට ඔක්කොම කරන්න නැගලාම අදී හරිද? initial solution එකක් ඔයාලට එනවා north test එකට හැදුවොත් එහෙම. හරිද? north test එකට හැදුවොත් එහෙම අපිට initial solution එකක් එනවා 100යි ඊට පස්සේ මෙතන
ඔකියුපයිට්ක දාගෙන යන්න ඉස්සලාම එකට සීයයි විසින් එකට විස්සයි එකට සුව හැදුව පස්සේ මේකේ මේ ටිකට එන්නේ කති හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් C minus sorry C plus C plus R minus 1 කියන එක සමාන වෙනවද occupied cells වලට කියලා. දැන් මෙතන නම් 3 3 6යි 6න් එකක් ගියාම 5යි. ඒතර අනිවාර්යයෙන් occupied cells 5ක් තියෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙන්නේ බලන්න 4යි. මෙතන තියෙන්නේ 4යි. ඒතර මේක condition එක satisfy වෙන්නේ නැහැ. ඒතර අපි කරන්න ඕන දේ තමයි මෙන්න මේ මේ දාම් කොට කරි කතිර වැලියු එකක් වෙනුවට මොකක් හරි කතිරයක් වෙනුවට අපි බිංදුව දාගන්න ඕන හරිද බිංදුව දාගෙන අපිට ඊට පස්සේ සාමාන්‍ය විදියට ගාන හදාගෙන යන්න තමයි තියෙන්නේ හරිද කරන්න තියෙන එකම දේ මෙතනට බිංදුව දාන එක විතරයි බිංදුව දාලා ඉස්සරහට කරගෙන යන්න තමයි තියෙන්නේ ඉනිෂියල් සොලියුෂන් එක හොයලා ඔප්ටිමල් එක හොයලා එහෙම කරගෙන යන්න හරිද ඊට පස්සේ ඊළඟ කෙනේ හොඳ නිවැදක සිටුේෂන් එක තමයි prohibited to impossible transportation route ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේක ප්‍රැක්ටිකල් දෙයක් හරිද ප්‍රැක්ටිකල් දෙයක් කියලා කියන්නේ සමහරක් වෙලාවට අපිට ගාන ඇතුළෙම කතර මාක් එකක් දෙන්න පුළුවන් ඒක මෙහෙම දෙන්නේ නැහැ ගාන ඇතුළේ කියන්න පුළුවන් ඒ කියන්නේ උදාහරණයක් විදිහට හිතුවොත් මෙහෙම ප්‍රශ්න කියනවා මේ විදිහට ප්‍රශ්න දීලා එයා කියනවා අපිට මේ මේ ෆැක්ටරිස් කියලා හිතන්න මේ පැත්තේ තියෙන්නේ මේ පැත්තේ ෆැක්ටරිස් මේ පැත්තේ ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර්ස් කියලා හිතන්නකෝ එතන මෙයා ගාණි කිව්වොත් එහෙම මේ ෆැක්ටරිස් කියන්නේ මේ ෆැක්ටරි 1 වල ඉඳලා ඩිස්ට්‍රිබියුෂන් 3 වලට යන රූට් එක කියන්නේ හැම ඒ රූට් එකට යන්න බෑ අපිට ප්‍රොහිබිටඩ් ප්‍රොහිබිටඩ් කියලා කියන්නේ බෑ කියන එකනේ හරිද තහනම් වගේ නේද එතකොට ෆිසිකලි යන්න බෑ මේ රූ මේ මේකට අපිට රීච් වෙන්න බෑ ෆිසිකලි એટલે හිතන්නකෝ යම් සිටුේෂන් එකක් තියෙන්න පුළුවන් නැත්නම් අපිට ඒ රූට් එකේ යන්න බෑ හිතන්න වන් වේ එකක් කියලා මේ රූට් එකේ යන්න බෑ අපිට මේ පැත්තකින් තමයි යන්න ඕන මේ රූට් එකේ යන්න බෑ එතන මොකද කරන්නේ එහෙම නැත්නම් මොකක් හරි පාර හදනවා ඒ එතන පාර හදනවා එතකොට ඒකට යන්න බෑනේ පාරින් අපිට මේක ප්‍රැක්ටිකල් දෙයක් හරිද මේක මේ ගණන් විතරක් නෙමෙයි නේද ෆැක්ටරි එකක ඉඳලා ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර්ස් වලට යවන කතන්දරයක් ගැන මේක කතා කරන්නේ. එතකොට එතනදී දැන් හදිසියෙවක්වත් මේ යන රූට් එකේ මේ ෆැක්ටරි 1 ඉඳලා ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර් 3 වලට යන රූට් එකේ ඒ රූට් එක හදනවා නම් පාර අපිට යන්න බැහැ නේද? එතකොට ඒකට ඒක ඔටෝමැටිකලි ප්‍රොහිබිට් වෙනවා. එතන මේ කතිර වැලියු එක දාගෙන තමයි ඔයා ඉතුරු ටික හදන්න ඕනේ. හරිද? කතර වැලියු එක දාන්න තමයි ඔය ඉතුරු ටික හදන්න ඕනේ. එතකොට ඊට පස්සේ දැන් හිතන්න තව වැලියු තව ඒ වගේ ප්‍රොහිබිටඩ් එකක් කියනවා කියලා එතනටත් කතර වැලියු එකක් දාගන්න තමයි ඔය හදන්නේ. දැන් මෙතන හිතන්න ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර් කියන්නේ ෆැක්ටරි 1 නම්බර් 3 ඉන්න ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර් 1 වලට යන්න බෑ. ඒ පාරට ගම් අතර දාන්න. එහෙම නැණනම් ඒ පාර යන්න බෑනේ. එතකොට ඒක ඔටෝමැටිකලි ප්‍රොහිබිට් වෙනවා. එතකොට මේ විදිහට කතර වැලියු එක දාගන්න තමයි ඔය හදන්න ඕනේ දැන් මේකේ අපි හිතන්න උදාහරණයක් විදිහට වැම් මෙතඩ් එකට අනුව වැම් මෙතඩ් එකට අනුව පෙනල්ටි කොස්ට් එක හදනවා කියලා. ඒතර පෙනල්ටි කොස්ට් එක හදනකොට ඔයා මේ වැලියු එක ගන්නෙ නැහැ. මේ පහ කියන එක කන්සර්න් කරන්නේ නැහැ. මෙතනට අනුව නම් වැම් එකෙන් හැදුවොත් මිනිමම් නම් පෙනල්ටි කොස්ට් එක හැදුවොත් වැම් එකට මිනිමම් වැලියු එක නම් ඔයා ඊට පස්සේ මිනිමම් වැලියු එක 20. ඒතර 20 නමයක් අඩු කරාන මෙතනට එන්න ඕනේ 11. හරිද? මේ පැත්තර ගත්තොත් එම් මෙතන මිනිමම් වැලියු එක 2 වුණාට අපිට 2 ගන්න බෑ මේක ප්‍රොහිබිටඩ් අපිට යන්න බෑ එතන හරිද එතකොට ඊළඟට මිනිමම් වැලියු එක 6 ඊට පස්සේ මිනිමම් වැලියු එක 20 ඒක 20 න් 6ක් අඩු කරාම අපිට එන වැලියු එක 14 පෙනල්ටි කොස්ට් එක මම මේ කියන්නේ හරිද එතකොට අන්න එහෙමයි අපිට හදන්න වෙන්නේ හරිද අපිට සාමාන්‍ය නෝමල් සෙල් එකක් විදිහට සලකන්න ඕනේ හැබැයි යාට කතර මාක් එකක් දාගන්න ඕන මොකද යා ප්‍රොහිබිටඩ් ඒ පැත්තට අපිට යන්න බෑ හරිද දැන් ඔය අරගල කාලේ උන්න ගෝල් ෆේස් එක පැත්තෙන් අපිට යන්න බෑ හරිද එතකොට ඒක ප්‍රොහිබිටඩ් නේ අපිට ඒක ඒ වෙලාවට ටෙම්පරරි හරි ඒක අපිට අන්කන්සර්න් කරන්න වෙනවා හරිද ඊට පස්සේ අපිට තියෙන ස්පෙෂල් කේස් එක තමයි මැක්සිමයිසේෂන් ප්‍රොබ්ලම් හරිද
දැන් අපි මෙච්චර වෙලා කතා කරේ මිනිමයිසේෂන් ප්‍රොබ්ලම්ස් ගැනනේ. ට්‍රාන්ස්පෝටේෂන් කෝස්ට් එක මිනිමයිස් කරමු. හරිද? හැබැයි අපිට මේ ට්‍රාන්ස්පෝටේෂන් ප්‍රොබ්ලම් එක පාවිච්චි කරලා මැක්සිමයිසේෂන් එකක් උනත් හදන්න පුළුවන්. හරිද? මැක්සිමයිසේෂන් ප්‍රොබ්ලම් එකක් හදන්න පුළුවන්. ඒ මැක්සිමයිසේෂන් ප්‍රොබ්ලම් එක හදනකොට කරන්න ඕන එක දෙයක් තියෙනවා. හරිද? ඒ තමයි දැන් මේ තියෙන්නේ හිතන්න මෙන්න මේ ටික ඇවිල්ලා හිතන්නකෝ යුනිට් කෝස්ට් එක කියලා. කියන්නේ per unit cost එක. CAJ value එක. හරිද? එතන මෙයා මේ ගානේ කියන්නේ maximum කියන්නේ profit එක maximize වෙන විදිහට අපි මොන factor එකකින් මොන කොහෙද distribution center එකටද යවන්න ඕනි කියලා. ප්‍රොෆිට් එක මැක්සිමයිස් වෙන විදිහට මොන මොන ෆැක්ටරි එකකින් මොන ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර් එකකටද අපි මේක යවන්න ඕනේ කියන එක තමයි මේකෙදි පෙන්වන්නේ. මේක එයා කියන්නේ ගන්න එක පෙන්වන්න අපිට. හරිද? එතකොට ඔයා කරන්න ඕනේ පළවෙනි දේ තමයි අපි මේ යුනිට් කෝස්ට් එක පොඩක් චේන්ජ් කරගන්න ඕනේ. ඒක කෝස්ට් එක නෙමෙයි, ඒක පොඩක් වෙනත් විදිහකට හදාගන්න වෙනවා. හරිද? ඒක අපි හදාගන්න ඕනේ මෙන්න මෙහෙම. දැන් මම මේකට ගන්නවා කියලා හිතන්නකෝ. මම මෙතනම හදන්නම්කෝ. මේකේ දැන් මේ තියෙන යුනිට් කෝස්ට් එක. හරිද? මේ තියෙන්නේ සෝරි, මේ තියෙන්නේ යුනිට් ප්‍රොෆිට් එක. හරිද? යුනිට් ප්‍රොෆිට් එක මේ තියෙන්නේ. හරිද? එතන යුනිට් ප්‍රොෆිට් එලිමන්ට් එක තියෙනවා නම් අපි කරන්න ඕන දේ තමයි මේකෙන් ඉස්සලාම highest value එක හොයාගන්න. මේ මෙතන තියෙන unit profit. හරිද? unit profit. එතකොට අපි කරන්න ඕන පළවෙනි දේ තමයි මේකේ තියෙන highest profit එක හොයාගන්න. මේ ඔක්කොම values concern කරලා highest profit එක හොයාගන්නවා. ඒ කියන්නේ මෙන්න මේක. highest profit එක මේක. එතකොට අපි කරන්න ඕනේ මේ highest profit එකෙන් මේ හැම value එකක්ම අඩු කරන්න ඕන. ඒ කියන්නේ 3. 8ෙන් අඩු කරනවා 2. හරිද? බස 8ෙන් අඩු කරනවා 3. හරිද? ඔය විදිහට මේ ඔක්කොම අඩු කරන්න ඕනේ. හරිද? මේ ඔක්කොම values ටික අඩු කරන්න ඕනේ. එතකොට අපිට එනවා මම මේකේ answers ටික කියන්නම්. මෙතනට එන්න ඕනේ value එක 5. හරිද? මෙතනට එන්න ඕනේ value එක 6. 8ෙන් 2ක් අඩු කරාම 6යි. ඉතින් මෙතන 8ෙන් 3ක් අඩු කරාම 5යි. මෙතන 8ෙන් 4ක් අඩු කරාම 4යි. මෙතන 8ෙන් 4ක් අඩු කරාම ආයෙම 4යි. හරිද? ඔන්න ඔය විදිහට මේ ඔක්කොටම අපි අඩු කරගෙන යන්න ඕනේ. අඩු කරගෙන ගිහිල්ලා ඊට පස්සේ අපිට normal විදිහට ගණන් හදාගෙන යන්න ඕනේ. හරිද? ඊට පස්සේ අපිට තියෙන normal විදිහට ගණන් හදාගෙන යන්න. කරන්න ඕන පළවෙනි දේ තමයි අන්න අර විදිහට අපිට ඉස්සලාම යුනිට් ප්‍රොෆිට් එක තියෙනවා නා. මෙතන යුනිට් කෝස්ට් එක නෙමෙයි තියෙන්නේ. මම ඉස්සලාම පළවෙනි වතාවට කිව්වේ යුනිට් කෝස්ට් එක කියලා. මෙතන තියෙන යුනිට් ප්‍රොෆිට් එක. හරිද? යුනිට් ප්‍රොෆිට් වැලියු එක තියෙනකොට ඒකේ මැක්සිමම් වැලියු එක අරගෙන උඩම වැලියු එක අරගෙන මේ තියෙන කොහොම වැලියුස් එකකින් අඩු කරන්න ඕන. අඩු කරලා එන වැලියුස් ටිකෙන් අපි සාමාන්‍ය විදිහට ට්‍රාන්ස්පෝටේෂන් මොඩල් එක පාවිච්චි කරලා හදාගෙන යනවා ගා. හරිද? ඕක තමයි වෙන්නේ මැක්සිමයිසේෂන් ප්‍රොබ්ලම් එකක් ට්‍රාන්ස්පෝටේෂන් මොඩල් එකකට දාලා සෝල්ව් කරන්න ගියා. සාමාන්‍යයෙන් මේක මිනිමයිසේෂන් එකකට තමයි පාවිච්චි කරන්නේ. හරිද? ඒක උනාට මැක්සිමයිසේෂන් එකක් ආවහම පස්සේ ඒක ස්පෙෂල් කේස් එකක් වෙනවා. හරිද? ඊට පස්සේ අපිට තියෙන ට්‍රාන්ස්පෝටේෂන් මොඩල් එකේ තියෙන ස්පෙෂල් කේස් තමයි multiple optimized solutions. multiple optimized solutions කියලා කියන්නේ අපිට cost එක minimize වෙන විදිහේ. හරිද? cost එක minimize වෙන විදිහේ solutions දෙකක් එන්න පුළුවන්. හරිද? cost එක minimize වෙන විදිහේ solutions දෙකක් එන්න පුළුවන්. හරිද? අන්න ඒ වගේ වෙලාවල් වලට අපි කියනවා multiple optimized solution එකක් කියලා. සරල අදහස ඒකයි. අපිට ඔප්ටිමල් කියන්නේ ඔප්ටිමල් සොලියුෂන්ස් දෙකක් කියනවා. ඒ කියන්නේ මොන රූට් එක පාවිච්චි කරත් හිතන්නකෝ මෙහෙම එකක්. අපි
අපික මේ මේක ගාන හදලා බලන්න ඕනේ. හරියට ගාන හදලා බලන්න. ඔයගොල්ලෝ මේකේ මේ දෙකක් කියනවා අනිවාර්යයෙන්ම. කියන්නේ එක් රූට්ස් දෙකක්, ගැන් රූට් දෙකක් කියලා කියන්නේ දැන් x ඉඳලා a වලට ගියත්, x වල ඉඳන් b වලට ගියත් නිකන් අර එකම cost එක යනවා වගේ point එකක් එනවා. හරියද? මොන එක පාවිච්චි කරත් අපිට එකම විදිහේ unit cost එකක් එනවා. හරියද? ඒ දෙකට අපි කියනවා multiple optimal solutions කියලා. ඒතර මේකට මම answer එකක් මං එවන්නම්. හදපු answers. ඒකට ඔයගොල්ලෝ බලාගන්න පුළුවන්. හරියද? මේ හැම පාඩමකටම මම මේකක් දාන්නම්. මම හදපු කන්නට ටික ඒක ගමරකට වැරදෙන්න පුළුවන්. හරියද? මේ වැරදි වුණා ඔයගොල්ලෝ මට mention කරලා ප්‍රශ්න නැහැ. මේ ඒක ටිකක් ඒගොල්ලන්ට idea එකක් ගන්න පුළුවන්. එතකොට ගොඩක් අර list එකක් අතට ගන්න නැති ගණනොත් තියෙන නිසා. හරියද? හරි. එතකොට ඔය ටික තමයි multiple optimal solution.